කොහොමද ඔයාලට ආදරෙන් පිළිගන්නවා කුකින් කැබින් YouTube channel එකට. ඔන්න අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ රසම රස fried rice එක කඩේ විදිහට කෘත්‍රිම රසකාරක කිසිම දෙයක් නැතුව හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපි බලමු මේක කොහොමද හදාගන්නේ ගෙදරදීම ලේසියෙන් කියලා. මම මේකට අරගෙන තියෙනවා කැරට්, ලීක්ස්, පොඩිවට කපාගත්ත ලූණු, තලාගත්ත ඉඟුරු සුදු ලූණු, පොඩිවට කපාගත්ත කරපිංචා, බැදගත්ත චිකන්, බිත්තර එකක් අරගෙන තියෙනවා. කීරි සම්බ බත් අරගෙන තියෙනවා. ඔයාට මේකට බාස්මති වුණත් භාවිතා කරන්න පුළුවන්. මුලින්ම මම තාච්චියක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාලා ඒ ටික රත් වුණාට පස්සේ තලාගත් ඉඟුරු සුදු ලූණු ටිකයි කරපිංච ටිකයි ලූණු ටිකයි එකතු කරලා මේ ටික හොඳට ෆ්‍රයි කර ගන්නවා. ඉතින් මේක පාට වෙනස් වෙනකන් හොඳට බැදෙන්න ඕනේ. එතකොට තමයි රයිස් එකට රස පාට සුවඳ ඔක්කොම තියෙන්නේ. මෙන්න මේ වගේ ගානට පාට වෙනස් වුණාට පස්සේ මම බැදගත්ත චිකන් ටික මේකට දාලා ආයෙම ඒ ටික මේවත් එක්ක ෆ්‍රයි කර ගන්නවා. චිකන් ටික බැදීගෙන එද්දී මම ඒකට බිත්තර එක එකතු කර ගන්නවා. ඉතින් බිත්තර එකතු කරගද්දි මතක් කරන්න ඕනේ බිත්තරේ ගොඩාක් බැදෙන්න දෙන්න එපා. එහෙම වුණාම හොඳ රසට පාටට ලස්සනට මේක එන්නේ නැහැ. ඉතින් ඔයා දැකලා තියෙන රයිස් එකේ බිත්තරේ ගොඩාක් අර ඔම්ලට් එකකට වගේ බැදගන්නේ නැහැ. බාගෙට බැදීගෙන එද්දි තමයි අපි මේකට බත් ටික එකතු කරන්න ඕනේ. එතකොට තමයි බිත්තරේ තියෙන රස සුවඳ බත් එකට හොඳට එන්නේ. ඉතින් මෙන්න මේ වගේ ගානට එද්දි මම බත් ටික මේකට එකතු කර ගන්නවා. මම මේකට අරගෙන තියෙන දෙන්නෙක්ට ඇතිවන ප්‍රමාණයට මම මුලින්ම බත් ටිකක් මේකට එකතු කරලා ඒ බත් ටික මේකත් එක්ක මික්ස් කරලා හොඳට ෆ්‍රයි කර ගන්නවා. බත් එක හදාගද්දි මම බත් එකට හාල් එකට තෙල් මේස හැඳි එකක් එකතු කරලා තමයි බත් එක ලිපේ තිබ්බේ. ඉතින් ඔයත් අනිවාර්යයෙන්ම තෙල් මේස හැන්දක් එකමාරක් විතර එකතු කරගන්න. එහෙම වුණාම බත් එකින් එක ඇලෙන්නේ නැහැ. ඒ වගේම බත් එක ලිපෙන් බාලා නිවෙන්න තියලා තමයි රයිස් එක හදන්න ගන්න ඕනේ. ඊට පස්සේ මම ඊතුරු බත් ටිකත් මේකට එකතු කරලා මේක හොඳට කලවම් කරගන්නවා. ඒ වගේම මේක හොඳට ෆ්‍රයි කරගන්නවා. වනොනවත්ත විනාඩි 2-3ක් මේ වැඩේ කරන්න ඕනේ. ඊට පස්සේ මම මේකට කැරට් ටික එකතු කරගන්නවා. ඉතින් මම ග්‍රේට් කරගත්ත කැරට් අල භාගයක් වගේ ප්‍රමාණයක් තමයි මේකට අරන් තියෙන්නේ. කැරට් ලීක්ස් ගොඩාක් එකතු කරන්න එපා. අපි හදන්නේ එළවලු බත් එකක් නෙවෙයි නිසා. ඉතින් කැරට් පොඩි ප්‍රමාණයක් ඇති. එහෙම වුණාම ලස්සනට මේක රයිස් එකේ පාට ලස්සනට තියෙනවා. මම මේ වෙලාවේදී මේකට ලීක්ස් ටික එකතු කරන්නේ නැහැ. ලීක්ස් ටික බත් එකේ රසණයට ඉක්මනින් තැම්බෙන නිසා මම මේ වෙලාවේදීම මේකට ගම්මිරිස් කුඩු තේ හැඳි කාලක්, ලුණු කුඩු තේ හැඳි කාලක්, ඒ වගේම සීනි මේස හැඳි එකක් එකතු කරගන්නවා. වෙන කිසිම කෘත්‍රිම රසකාරක මුකුත්ම මම මේකට එකතු කරන්නේ නැහැ. ඉතින් මේක හොඳට කලවම් කරලා හොඳට ෆ්‍රයි කරගන්න ඕනේ. විනාඩි 3-4ක් එක දිගට ඔයා මේ වැඩේ කරන්න ඕනේ. ඊට පස්සේ මම මේකට ලීක්ස් ටික එකතු කරගන්නවා. ඉතින් ඔයාලට ලීක්ස් වෙනකොට ලූණු කොළ වුණත් මේකට ගන්න පුළුවන්. මම එකතු කරේ ලීක්ස්. ලීක්ස් ටික එකතු කරලා ගොඩාක් වෙලා මේක ආයෙම ෆ්‍රයි කරන්නේ, කලවම් කරන්නේ නැහැ. විනාඩියක් විතර මේක මික්ස් කරලා බත් එක අපි බා ගන්නවා. ඉතින් හොඳට පාටට සුවඳට රසට මේ රයිස් එක තියෙනවා. ඔයාට ආයේ කඩෙන් ගේන්න ඕනේ නැහැ. ඇත්තටම මේක හරිම රසයි. කිසිම රසකාරක දෙයක් දාන්නේ නැතුව තමයි කෘත්‍රිම රසකාරක දෙයක් දාන්නේ නැතුව තමයි මම මේක හැදුවේ. හරිම රසයි. ඒ වගේම හරිම සුවඳයි. ඔයත් ගෙදරදී මේක හදලා බලන්න. ඉතින් ඔයා තාමත් කුකින් කැබින් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. වීඩියෝ එකට කැමති නම් like එකක් දාලා යාළුවන්ටත් බලන්න share කරන්න අමතක කරන්න එපා. තවත් රසවත් වීඩියෝ එකක් අරගෙන මම ඉක්මනින්ම එන්නම්.